ආයුබෝවන් යාළුවෝ, AI කැපිල්ලෙන් අද අපි කතා කරන්නේ අපේ රටේ පොලිස් නිලධාරීන්ගේ හැසිරීම් තුනක් ගැන. හොඳ දේ අගයන්නත් වැරදි දේ එලිපිට කපලා දාන්නත් අපි කවදාවත් දෙපාරක් හිතන්නේ නැහැ. බලන්න මේ පැති තුන. ආයුබෝවන්, කොහොමද කට්ටිය හොඳින් ඉන්නවද? මේ වීඩියෝ එක කරන්න නම් චුට්ටක් දුකෙන්. ඔයගොල්ලෝ ඉතින් මගෙන් අහනවා මේ දැන් මාස ගාණක් කට්ටිය මාස 3ක් විතර මං හිතන්නේ අහනවා මේ ඇයි මහේෂ් මහත්තයා වීඩියෝ එකක් දාන්නේ නැත්තේ මොකද්ද මෙහෙමයි එහෙමයි කියලා අහනවා. ඉතින් ඒකට උත්තරයක් දෙන්න තමයි මේ වීඩියෝ එක කරන්නේ. ඉතින් මට ආයේ යුනිෆෝම් එකෙන් ඔයාලට වීඩියෝ දාන්න වෙන්නේ නැහැ. හරිද? ඒක ඇයි කියලා අහන්න එපා. තමුසේ මෙතන පාරේ දැන් මං ඉතින් මහත්තයා පාර අයිනේ නෑ. ඕන එක ගහනකන් තමුසේ අයින් වුණේ නෑනේ. කොයි වෙලාවේ? තේරුණාද? ඔබ වැරද්ද කළා දැන් මට කියවන්න නේද? තේරියා. ඔබ මේ ඉල්ලන් කන්න එපා දැනගනි. ෆෝන් එක කඩ ගහතා ඔක්කොම පිටිපස්සේ එන්නේ මොකද්ද කියලා දන්නේ නෑ. කෝල් එක ඊගාට පිටිපස්සේ හැප්පුණාම පිරිත් වෙනවා මෙතන. එනවා නැත කියනකො. ඇයි සද්දේ සර්? ඇයි? නෑ සද්දේ බයිද? ආ, සද්දේ ගහගන්නද? දාන්න සද්ද මමද දාන්නේ? ඇයි ඉතින් ගහගන්න කතා ගෙනලා ගිහින් දානවා තමයි රාජකාරියට බාධා කෙරුවට. සර් මමත් නීතිය දන්න එක අත පස්සේ නෙමෙයි අද අඳ ගන්නවා මේක. මට එපා. ඕක. ඔයාගේ යුනිෆෝම් මට ඇඳ ගන්නවා මේක. ඇයි සර් අත තියන්න එපා සර්. අත තියන්න අත තියන්න එපා. මතක තියාගන්න. මෙතන හැමදේම කැපෙනවා. ජය වේවා.